නිරෝෂා තලගල කියලා කියන්නේ අපේ රටේ දක්ෂ රංගන ශිල්පිනියක් වගේම දක්ෂ නර්තන ශිල්පිනියක්. ඇගේ නර්තන කණ්ඩායමෙන් අපූර්ව නර්තන නිරන්තරයෙන් ඔබ වෙත ඇය ඉදිරිපත් කරනවා. ඉතින් නිරෝෂා තලගල කියන අපූර්ව නර්තන ගුරුවරියගේ පුංචි දුවගේ නම තමයි ඕජි. ඇයට මේ වෙනකොට අවුරුදු 3ක් වෙනවා. ඇයට අවුරුදු 3ක් වීම නිමිත්තෙන් නිරෝෂා තලගල සහ ඇගේ ආදරණීය සැමියා සහ එක්ව පුංචි දුවගේ අපූර්ව ඡායාරූපකරණයක් කරලා තියෙනවා. ඉතින් අවුරුදු 3 පිරුණු නිරෝෂා තලගලගේ අපූර්ව සුරතල් පුංචි සිඟිති දියණියට සුභම සුභ උපන්දිනයක් කියලා ප්‍රාර්ථනා කරන ගමන් ඔවුන් සියලු දෙනා කියන කටයුතු සර්ව ප්‍රකාරයෙන් සාර්ථක වෙන්න කියලා අපි හදවතින්ම ප්‍රාර්ථනා කරනවා.